සල්ලි ප්‍රශ්නයක් නේ අපිට සල්ලි වැදගත් නෑ ඒක ඇත්ත කතාව ඒක ඇත්ත යාළුවෝ නෑ මටත් ප්‍රශ්නයක් වුණා මගේ ජොබ් එක නැතුණා මේ කොරෝනා ප්‍රශ්න නිසා ඒ කවන්නේ අබල වගේ යාළුවෝ හරි වටිනවා බා සල්ලි ප්‍රශ්නයක් නෑ සල්ලි අම්බ ගන්න පුළුවන් බීපා ඒ වුණාට දැන් ඇති මචං අපි යන් බයිට් ඕන බයිට් එපා දැන් දෙකක් තුනක් කෑම නැති දැන් බයිට් දාගෙන ඉතවල දෙවල් වල දාන් කපම් ඇති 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 ඔබට ඇද්ද ඇති ඇද්ද ඇති बल्ले बल्ले बिल्ले के नहीं बल्ले बिल्ले के नहीं सब बिल्ले बल्ले बल्ले मैं आपे बिल्ले दबा हो सर ना बिल्ले बल्ले वागी के नहीं ආලා මමයා මොන ඕන ප්‍රශ්නයක් කියපා අපිට යාළුවෝ වුණා යාළුවෝ අනිවාර්යෙන් ඇත්ත කතා ඇත්ත හෙට කෝල් එකක් දීපා අනිවාර්යෙන් මුදින කෝල් එකක් දීපා හරි කෝල් එකක් අනිවාර්යෙන් දෙනවා හරි ඕකේ මචං ඒ ජෝයියා මේ ප්‍රශ්න එක දාන්න එනවා ඔය දවා ඔකී කෝඩ් ටික ඒකනේ පරිස්සමෙන් ඕන දෙනවා කියපා කෝල් එකක් දීපා අනිවාර්යෙන් මේ මොකද මේ 200 තියලා ගිහලා මුයි ලොරිටෝ ඒ උමිද බං ජෝයියා සර් එමන්නේ සර් නෑ ඔක ඇතුලේ නැද්ද මට නිකන් පිංගම් කෝප හොදන ඔය වැඩ Ha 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 ha